කතාව ආරම්භ කිරීමේ ප්‍රථම මම කැමැති ඔබ සමගින් නිල්ලිමක් කරන්න අර ඔබ දැක්කා ධර්මශ්‍රී බණ්ඩාරනායක ඔහුට විශේෂ තිලින ප්‍රදානයක් තිබිච්ච අවස්ථාවේ ස්ටේජ් එකට නැග්ග හැටි දෙන්නෙක් අල්ලගෙන ගියේ ස්ටේජ් එකට ගිහලා ඔහුත් කතා කරනකොට ඔහු කිව්වා මම තව දින ගණනයි එවගේ ජීවත් වෙන්නේ ඒක දැකපු හැටි මම යා කවුද කියලා දන්නේ නැහැ මම විස්තර හොයන් ගියා ගිල කතා කළා ඉතාම කනගාටුදායකයි මිනිස්සු කියයි ලොකු දහසක් දේවල් කියයි ඔබ ඉන්ඩෝනෙසියාවේ මේ කියලා අන්තිම අමාරුවෙන් ජීවත් වෙන්නේ ඒක දැකපු හැටි මම යා කවුද කියලා දන්නේ නැහැ මම විස්තර හොයන් ගියා ගිල කතා කළා ඉතාම කනගාටුදායකයි මිනිස්සු කියයි ලොකු දහසක් දේවල් කියයි ඔබ ඉන්ඩෝනෙසියාවේ මේ කියලා අන්තිම අමාරුවෙන් ජීවත් වෙන්නේ ඊට පස්සේ තමයි මම වැඩසටහනක් කළා ඔබට දැම්මේ ඔහුගේ ගිණුම් මංකයත් එක්කම උපරිමයට සහයෝගයක් දෙන්න ඔහු ඔබ දකින්න ඇති ඔහු කතා කරනවා ජාතික ගීය ගැන කතාවක් කළා ඉතින් මම ඒක දාලා ඔබ හැමගෙන් ඉල්ලීමක් කළා ඒ බැංකු ගිණුම දාලා ඉතින් මේ උපරිම දායකත්වය දෙන්න අපි විනිවිද පදනම අපිට පුළුවන් තරමින් අපි රුපියල් 50000කින් ආධාර කළා මුලින්ම ඔබ හැම මට අද ධර්මසිරි එවල තිබුණා තව අනිත් අය ආධාර කළා තිබුණා කීප දෙනෙක් ඔබ හැම දෙනාගේම ඉල්ලීමක් කරනවා මිය ගියාට පස්සේ මොනව කරලත් වැඩක් නැහැ एक तमें जयंत धनपाल महात्म्य आपे विनविध पालन मेट विदेश महात्म्य शाडो फॉरेन मिनिस्टर मीय गे इसम के मगे मलकुन नम बल काटे नेपा के एक एक तमें हरदे इक वो हेमगे पुल अंदेकरा अन्न अंके तीन एक तीन ओगे बिगुम अंके मारगम सेविंग्स बैंक के अंके इत पे अद कथा विशेष मतृका दी हतरवी वता हटा मेक मेक दिगर मैं आवता बे मेक हर कहता है मन दर सेपाल समर सिंग दिग्न दिगटम संपूर्ण संपूर्ण बोरकी जनमाद्यकार निकन दैंग पाउ खन खनगा तर माली हो रहा मत कहते गोटादे राजपक्ष चंदी को सुधाई सेपाल गिटम रत्नम को मे अब मो मेन जाति विरुवा अन्न विरुन जाति बेरा विरुवाटमे यदत्रुआ पश्य सुधत्न तेरुंगत्त मे मे गोंग डे हर अन्े मगे माध्यवेदी की रोल मम प्ले करना सुधाते आई मून है भाई सेपाल दिया बेलव सेपाल अदत्ते मगटो मकुत्त उन्टोनी सब्सक्रैबर्स वेडिकर गतरा इक तम एक इसल सब्सक्रैबर्स वेडिकर गांट नागानंद आवा इला वेडिकर गिर करगा कोटिम की अरे ओ स्टूडियो खतना एक मुलगलती आराधना कले मे नागानंद इवागेम तम कलाकार आराधना कला अवस्था इन अनुद्रम को मेक मम्मी के दीने दीने दास विसी दी जूली तीस मे विनिवीध पदनम एग्जिक्यूटिव कमीटी का डिशन का दिन दिग्न दिग्न वेटा करी इक दवा साहू बेटा कर मीन कि नागानंद तब वैद्य वर्ग नम के अभी एवील के मानसिक लड्डू के लड्डू मे जाति जन बल वेगे पार हेम के वेटा कर बेहेम के हेम हेम एम अपहास अवमंगल करंट बे एक दिदास विसी देखे जूली तीस सेपाल वेरसटान करण आवाम मे गिदर गेट कथा कला फोन को गेट करेंरने अनु मम्म हूट धन मेन मे विधियत एक मम बड़की अना टेस्ट मेसेज गेवे एक मम मे वेरसटान दाना सेपाल विनी विद एग्जिक्यूटिव कमिटी इज नॉट इन अग्रीमेंट विथ कंडक्टिंग Any interviews with you, unless you admit that you made baseless and unfounded allegations against me through your YouTube channel. When we the executive committee, vidhya sabha, teen dua karantino, obe tikka thavudurata vedasathan nokiri imata, obe avilla, jati ke jana balvege vedakarana gamang, apat me vidhya apahasa atmaka prakasha karmiti na manasika leddu ekenda karana bagega. ओको मे आवे वेरसटा को एक करना देखना सेपाल हर वाले नमू कि
වැඩසටහන බලන්න උහු කියන්නේ මම මේ නාගන්ද මහත්මයාත් එක්ක වැඩ කිරීම නැත්තුව කියලා එහෙම දෙයක් නෙවෙයි ඇත්ත කතාව මේක මේ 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 කැලේ වෙච්ච දිනෙත් තියෙනවා 2022 ජූලි 31 ඒකේ WhatsApp message එකත් ඔබට දානවා ඊළඟට මතක ඇති සේපාල් මේ දැන් අපිත් එක්ක කිසි සම්බන්ධයක් නැහැ ඒ වුණාට මම කිසිම වෛරයක් ක්‍රෝධයක් මුකුත් තියාගත්තේ නැහැ विरुद्ध धर्म के कथा करना है ना ओके वेटा ऊट मे तरजने बोम सारी गिला समाव गाला दवास समाव गाला संपूर्ण सावध प्रकाश ऊट दीप उपदेश हा ये दीप उपदेश एक टेस्ट मेसेज ऑडियो क्लिप पे देख मट दान मे नागानंद कौद तेरूंगा ऊट किसीम पुद्गले कदाल दी प्रतिपत्ति ऊट की वेम निमेचर उबट देवरा एम तुब दुर्खातने पिलुदीम प्रतिक्षेप गला सेपाल बौद्ध प्रजावट अवमान किरीम पिलिबंद साम कामी जनाताव ओन प्रचंड तल्लु किरीम पिलिबंदव ओबव अतंगूट गनीमट नियमित मेकियानी अतंगूट गांडा कल එම ක්‍රියාව සිවිල් හා දේශපාලන අයිතිවාසිකම් පනත ප්‍රකාර මහාධිකරණයේ නඩු පවරා ප්‍රමාණවත් නඩු පැවරීමට ප්‍රමාණවත් බරපතල වරදක් වන්නේය. අත්අඩංගුවට ගැනීමට පෙර වහාම කොන්දේසි විරහිතව බෞද්ධ ප්‍රජාවගෙන් සමාව ගන්න. ඒ ටෙස්ට් මැසේජ් එකත් ඔබට දාන්න. දිනය 2023 ජනවාරි 8 एकम मे मेसेज टेस्ट मेसेज एक मे विधेयट बौद्ध प्रजावट वैक्यन प्रकाशन सेपाल अनिवार्य वाताट गांड नियमित गावा वहां स्टेटमेंट समावगान सेपाल ये खताब बरपतल दलंदा वहां से अपहास क्रीम पावित कर वचन इतना भयानक है मुखदी දලදාවාංශ ලබ්බක් කිව්වා ඒක සේපාල දේශපාලන හා සිවිල් අයිතිවාසිකම් නීතිය ප්‍රකාරව බරපතල වරදක් බෞද්ධ ප්‍රජාව ප්‍රචණ්ඩත්වයට ඇද දැමීමේ චෝදනාව යටතේ ඔබට එරෙහිව මහාධිකරණයේ නඩු පැවරීමට තරම් ප්‍රමාණවත් බරපතල වරදක් වහාම මේ පිළිබඳව ප්‍රසිද්ධ ප්‍රකාශයකට බෞද්ධ ප්‍රජාවගෙන් සමාව ගන්න මේ ඔබේම යහපතට ඔබ කනලද ප්‍රකාශය 1907 අංක 56 දරන සිවිල් හා දේශපාලන අයිතිවාසිකම් පිළිබඳ නීතියේ ප්‍රකාරව එහි තුන්වන වගන්තිය ප්‍රකාරව වසර 10ක සිරදඬුවමකට පත්වන නීතිපතිවරයා විසින් අධිචෝදනා පත්‍රයක් මත මහාධිකරණයේ නඩු පැවරිය හැකි වරදක් වන බව ඔබට දැනුම් දීම मगे युत कमकट सलका मेसी मे दी करणाकल शाली मोड़ वेप मे विला क्षणिकव प्रसिद्ध प्रकाश सामवगा दलंदा वहांसे कथा मम की बौद्ध प्रजा ICCPR इंटरनेशनल कैबिनेट सिविल अं पॉलिटिकल राइट्स मे लड़ते गंड पुलवां इक वेरी इमीनेंट कोई मुहतारी वेपुलवां हिरेदी मुनाद की इवगेला दंगट तेरन अति मिनसु यदा अदा हेटा बुरुकन प्रतिपत्ति ने अरे ये धर्मेना कथा करना मैं कथा करना अरे मे नागानंद धर्म कथा कर धर्मे फलिशन दुना मे माली मावट करना कथा वगैरह एक मैं क्या इलाट मत कहती मे मे आना अतरे ओहूट उदय ओहूगे स्टूडियो करगने आना वो स्टूडियो करगने आना को वे सेपाल कौद आधार उपकार कले वो आधार उपकार कले स्टूडियो के मुलदी पटांगा ऊट अग्म अग्गमूल आम तक ऊट हिम कले कौद सुधार तिलगे एक नमो अत की
मतक सुदत्त अतडंगूट गन्न अवस्था अरे हिटी मत यदा एग्जाम मास्टर्स इन लॉ एल एम एग्जाम एम तीर्दी मैं सुदत्त आये दिपार बे एग्जाम तवा वृद्ध कर लियन वाला मैं एग्जाम कर दिए सुदत्त पेन हिटिया नम वय से पाल पेत पलात गेन सुदत्त संपूर्ण अमत कला बट बल ये विधियत करें पुलवांद हेम कर पुलवांद मट मत मे आता मे सुदत्त ये काले दुखे नागानंद हई के होरे वंचाकार कथाकार हरद साक्षी मुखद काले विदेश आधार बीटिंग इनकोट ऊट मुदल मुख्यो मिन्न मे मुदल नागानंद महात्म मे गान सुदत्त तेलग तीर्थ देन मे गान उपतिगा ओयगन मट इलाको मूट मे किसीम के सत्त भाग बारे नम हण सुदत्त तेलग तिगे ये साली ओखम वंचाकले कौदील एम ना ये दीप आटे नागानंद मत वे आधार मुदाल बारे न अरे सुदत्त दुनदेन आल बल मंगित सुदत्त समारेवलती मेम अंतिम कषड तुट दिखे वेड तुट दिखे वेड हेम करमीन तम मे दीर अड़गा दबट दीट चार्ज नाट पास तमाइ मे कत्केबद मेमात्रन सेफ्टी बिल नीतिया दतिम पेनल कट्टी पेनल हमीन अवश्य तमंगे जब हरीट केम कर अवश्य मत कैति गेवल अटसी गाण गिनी गाण को हद्दने मे अट एम तीटिया बंधु बंद गुण हद्दन इवे तम हिटिया लसन तलगेवन राज्य नायक हिटिया गोटा बे राजपक्ष हिटिया मे ओखम कट्टी पड़ने कोखम मेर अटे जनता वंचागन को पारिभोग कटीत अधिकारी विधायक अध्यक्ष तुषार गुणवर्धन चीलम तुरतर दुनिया कट उतरे भयना उठ करदी नम मे नागानंद श्रीलंका उपत समी मेन मे उखमदान गैस एक उपदान अधिक निधि नियोग दंगे नडू अट मोनवे दागानंद महाजन ऐतिहासिक नडू किरी तहन कलती है ये मत कद ये आता ना मुद्मू दिन रातन उपेन पीटर आटे बोरकेनो है बे मतकन से पाल से पाल करना मतकती आगंड अरे देंगे ऑनलाइन सेफ्टी बिल इट इस अ लो नो मो अ बिल यू कैन बी डेल्ट विथ वेरी सीवियरली हू एल बट मतकती अरे अरे पाम नडवे खौदारे के अरे मुखद संघ पारिभो कटी मुना दो मंद संविधान लक्ष्य पहाक अरगन लक्ष पे मिलियन पहाक अरगन ओव ये वंचा कर इट पास नागानंद मड गल रेगु दिपात मे इतरा गीला मुखद प्रति प्रति रूपे अरगन गीला मुखद पंबे खदा गिनी अंदर रेगु इकड़े ये नडवे उंगे अभिप्राय इष्ट नीला ये वंचाकर पुद्गला गिना मे आगे स्टूडियो इकट गिनागानंद मड गहटे मत गैती करंट पुल माध्यवेदी एक्ना कुहेत मे वग कीम की कटीत करंडोनी ये हूट मे दम सर्वतो भद्रगी लगे मंद कथागन को नमूत ओह हेतिर नाकार पीलकूल सागत है ओके हृदय साक्षे दिक तम वरी मर आर कथाकरा नागानंद हो रे तकड़ी एक मंचाकार एक मे कि अनेक है ओह वरदगत्ता वस्ता असीमित दोक तम मम बट पहली मुख्या मे वगे वेड कर्ण को प्रवेश महा माध्यवेदी नीवे ओ तन्नी कर तमन तन्नी कर दलाने मालिमावे तो इन कोम तमंगे ग्राहक हटिट सब्सक्राइबर्स हटिट अरगन की अखर हो एक होगी अभिप्राय एक मतमय गोटा बे इन के दंगराने तेकाय हे होगे खटुत क्रियाकलापे अंतिम के लिए उपकर ओमनाटिकमय दंग मंगे गेणी दंग बट मत कहती मेरटे दें अनुकुमार दिशा नायक सहयोगी दिन सलकूत पिछसा किनो कि मौन अतर नागानंद डैडी क्रोध्या वैर कैतिकरण मुखी कुछ कैता नागानंद
මේ දාලා තියෙන ඔලු නඩුවක් මාලිමාවට එරෙහිවේ නඩුව අධිකරණේ ප්‍රතික්ෂේප කළා. ඒ වගේම කියනවා මේ මාලිමාවට පක්ෂයක් ලියාපදිංචි කළා නම් ඒක මැතිවරණ කොමිසමේ වැරැද්දක් කියලා. මේ තන්නේ කර වංචාවක් බොරුවක්. එහෙම කිසිම නඩුවක් මාලිමාවට එරෙහිව පවර්ලා නැහැ. පවර්ලා තියෙන්නේ මැතිවරණ කොමිසමට එරෙහිව විනිවිද පදනම ඔබ දන්නවා පක්ෂ 85ක් ලියාපදිංචි කළා තියෙනවා මේ සල්ලි වලට විකුණන්න මිලියන 10 15 20 අපිට ජනාධිපති මැතිවරණයේදී අර ඔක්කොම වැසිය පක්ෂ ලේකම් මේ කපටි කමලට මේ කට්ටි පැන්නම වංචා කරපුවාම අපි මේ අම්බලංගොඩ පක්ෂයක් කතා කරලා අන්තිමට දෙන්න කියලා මිලියන 30ක් කිව්වා. ඒක පක්ෂ ලියාපදිංචි කළා දෙන්නේ විකුණන්න. ඒ කරපු මහින්ද දේශප්‍රිය කරපු වැරදි පක්ෂ හතක් ලියාපදිංචි කළා ඒ ඔක්කොම තොරතුරු අධිකරණයේ ගොනු කළා. ඊට අමතරව තව විමර්ශනයක නෝට අහුවෙච්ච දෙයක් තමයි අනුර කුමාර දිසානායක කියලා එක පක්ෂයක් ලියාපදිංචි කළා තියෙනවා. අනිත් එක අනුර දිසානායක කියලා ලියාපදිංචි කළා තියෙනවා. මොකද එකක් ජාතික ජනබල වේගය අනිත් එක ජනතා විමුක්ති පෙරමුණ. ඒක සම්පූර්ණයෙන්ම ව්‍යවස්ථා විරෝධී නීති විරෝධී අන්න එකයි ඔබ දකින්න ඕන. මේ නගන්දට අදාළ නැහැ පක්ෂ. ඇයි එහෙම කිව්වේ නීති විරෝධී කියලා? මම ඔබට කිව්වා මීට කලින් පක්ෂයක් ලියාපදිංචි කරනකොට පක්ෂයේ සමාජිකයෝ ටික විධායක සභාව මෙතන කොමිසමට දෙන්න ඕන. ওই දෙකේම ඉන්නේ විධායක සභාව එකම කට්ටිය. ওই දෙකේම මේ දෙකේම තියෙන ලිපිනේ දුරකථන අංකේ ෆැක්ස් නම්බර් ඔක්කොම එකයි. ඒක සම්පූර්ණ බරපතල වැරද්දක්. ඔය මහින්ද දේශප්‍රිය කරපු බරපතල වැරදි. මේ ජාතික ජනබල වේගය තහනම් කිරීමේ නඩුව නෙවෙයි. මැතිවරණ කොමිසම පක්ෂ ලියාපදිංචි කිරීමේදී 2016 17 ඉඳලා මහජන අයිති ඍජුව ක්‍රියාත්මක කරන විනිවිද පදනමට ලියාපදිංචි නොදී මෙන්න මේ වගේ කැත වැඩ නීති විරෝධී වැඩ කරලා තියෙනවා කියන එක ඔප්පු කරන්න තමයි ඒක දාලා දෙන්නේ. නැතුව මේ බලන බල වේගයට පවරපු නඩුවක් නෙවෙයි. ඒ අදාළ කොටස තියෙන මෝෂන් එකක් මම ඔබට දාන්නම්. ඒකයි ඇවිල්ලා මැතිවරණ කොමිසම ඇවිල්ලා කටයුතු කරන්නේ. ඒ වගේම දැන් ඒක කිව්වා වගකීම මැතිවරණ කොමිසම. එමෙ නෙවෙයි. දැන් විනිවිද පදනමට දේශපාලන පක්ෂයක් තියෙනවා නම් ඒක ඉන්නේ 6 දෙනා නම් විධායක සභාවේ. ඒ 6 දෙනාට ආයෙ තව පක්ෂයක් ලියාපදිංචි කරන්න බෑ. ඇයි හේතුව? ආනුප්‍රස්ථාන 132 කියනවා මැතිවරණ කොමිසමේ වගකීම සාධාරණ මැතිවරණ පැවැත්වීම. පක්ෂ පහක් තියෙනවා නම් පක්ෂ පහෙම නාම යෝජනා දීලා එක පක්ෂයෙන් ඡන්දය තිල්ලනවා කියන්නේ එතකොට මේ පක්ෂයට හම්බ වෙනවා ඔක්කොම ඉලෙක්ට්‍රොනික මීඩියා වලින් නොමිලේ කාලය. එතකොට මේ මැතිවරණේ සාධාරණ නැහැ. අන්න ඒක අධිකරණයට හේතු ගන්නන්ට තමයි ඒක අධිකරණේ ගොනු කරලා තියෙන්නේ. නැතුව මේ මාලිමාව තහනම් කරන්න පවරපු නඩුවක් නොවේ. මට හිතෙනවා ඔබට තේරෙන්න ඕනේ දැන් මේක. නමුත් ඒක පාවිච්චි කළා නාගරන්දර මෙහෙමයි ධර්මයේ මේ විදිහට දනුවන් කළා මොනවද මේ මිනිස්සයා මේ කියන්නේ? මොනවද දැනගන්නද මේ කියන්නේ? නඩු වර්තාව කියවල තියනවාද? ඒක ඇවිල්ලා ඒක රෙස්පොන්ඩන්ස් ඔක්කොම වගේ උත්තර කරු ඔක්කොම ඇවිල්ලා මෙතන කොමසම හායි හිටපු කොමසාරිස්වරු ජන බලවේගයක් ඒකේ නැහැ. ඒකේ අර අමතර සාක්ෂියක් හැටියට ඉදිරිපත් කළා දින පමණයි. මේ ඔක්කොම කරන්නේ මොකටද? ග්‍රාහකයෝ වැඩි කරන්නත් ඒ විදිහට ඔවුන්ට මේ නාගලන්ද කරෙහි ඇතිකරන්න ක්‍රෝධය වෛරයක් ඇතිකරන්න තමයි ඒ කරන්නේ. කැත වැඩක්. ඒක ඔබ අනුමත කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ වගේම ඔබ දැක්කා දැන් දෙයිය පෙරදාය. දැන් මේ අධිකරණයේ දීපුවම තීන්දුවක්. අධිකරණයේ දැන් ඔබ දන්නවා ජාතික ලැයිස්තුව සම්බන්ධ නඩුවේදී ඒ නඩුවේදී අධිකරණ ඒකයිල මම ඔබට කිව්වා දැන් කීප වතාවකම ඒකයිල රටේ ජනතාවට එරෙහිව කරන්න පුළුවන් ලොකුම අපරාධය තමයි ජාතික ලැයිස්තුව වංචාව. ඒක ඇවිල්ලා ඒක එහෙම දෙයක් කරන්න පුළුවන් දෙයක් ඒක හිතාගන්න බැරි තරම් විදිහේ බරපතල වංචාවක් පාර්ලිමේන්තුවේ විධායකයේ හා අධිකරණයේ ආයතන තුනම සම්බන්ධ වංචාවක්. ඒ වංචාව යට ගහන්න පුළුවන් තරම් උත්සාහ කළා. නමුත් ඒක හරි ගියේ නැහැ. මොකද ඒ ඔක්කොම තොරතුරු නාගන දරන රටට හෙලි කළා. ඒව මේ නෝට හෙලි කළා ඉවරයි. ඒ සම්බන්ධ නඩුවේදී ගත ස්ථාවරය අග්‍රංශ කාර්යවරයාගෙන් විශේෂ විනිශ්චය සභාවක් ඉල්ලීම ඔහුගෙන් තොරව ඉල්ලීම අධිකරණ කටයුතු වලට මැදිහත් වීමක් ඔන්න ඔබට තේරෙන්නේ දැන් අධිකරණයට වැදීමක් දීමක් කියන චෝදනාවක් නැගලා තමයි ඔය ඒ විදියට ඔය නීතිඥ තුරේ ඒකේ ලයිසන් එක විඩ්‍රෝ කළා කියලා දැම්මේ. ඒක අරගෙන මොහු මොනවද කියන්නේ? මේක පිළිගන්න ඕනි, මේක එහෙම කියන්න බෑ, අධිකරණයට අභියෝග කරන්න බෑ, මේක ඇල්ල මේ සීමසේ කරන්න මේ බරපතල වංචාවක් කරලා තියෙන්නේ. මොනවද ඔහු දන්නේ? මේ රටේ නීතිඥයෝ කරන අපරාධ ගැන කතා කරන්න දෙයක් නැහැ. ඒ වගේම 30000ක් විතර ඉන්නේ නීතිඥයෝ අතර ගෞරවාන්විත දුරේ කටයුතු කරන අය ඉන්නවා.
ඒ අය ඔක්කොම බලවත්සේ කම්පා වෙනවා මේ වෙච්ච සිද්ධියට. ඒ වගේම බහුතරයක් ඉන්නේ වැරදි කරන අය. ගෙලේ පැලඳි මාල් පවා කඩාගත්ත නීතිඥයෝ ඉන්නවා. සේවාදායකේ මුදල් හොරකම් කරන අය ඉන්නවා. දෙපාර්ශ්වයටම පෙනී හිටින අය ඉන්නවා. මේ වගේ බරපතල වැරදි වෙනවා. ඒ වගේම නැවතගෙනවා. ඒ වගේම ගෞරවාන්විතව දුරේ යෙදෙන නිලධාරීන් නීතිඥයෝත් ඉන්නවා. මේක පාවිච්චි කළා මේ විදිහට මඩ ගැසීම හරිද? තමන් දන්නේ නැහැ නඩුව මොකද්ද කියලා දන්නේ නැහැ මම මේ ගැන සම්පූර්ණ ඔක්කොම ඩොකියුමන්ට්ස් එක ඇරියා අරලා කිව්වා මේව දන තේපාල් මේව කියෝලා බලලා තේරුම් අරගෙන මොකද්ද මේ කියලා කියන්න කරුණා කළා තමන්ගේ වැඩසටහන් බලන ඇයි බොරු කියන්න එපා මිනිස්සු රවට්ටන්න එපා මේ රූල් මැටර් එක මොකද්ද ඒකට පදනම මොකද්ද කියන එක කිසිම දෙයක් දන්නේ නැති මිනිසුන් මේ විදිහට බොරු කියලා රවට්ටන්න එපා කියලා මම උහුලට මේක දැනුම් දුන්නා ඒක නිසා මම ඔබට කියන්නේ මෙන්න මෙච්චරයි මේ ඔක්කොම ටික මම ඔබට කිව්වේ ඔහුට මේ විදිහට දිගින් දිගට මොක කරගෙන යන්න බෑ. දැන් ලංකාවට ආවොත් එන්න පුළුවන් ඔහුට කිසි ප්‍රශ්නයක් නැහැ. බොරු කියලා ගැව්ව මොකද යම් පුද්ගලයෙකුට සමාජ මාධ්‍ය සම්බන්ධව ආපු නීති ඉතා දරුණුයි. ඒකට තියෙන දඬනේ ඉතා දරුණුයි. ඒකට දඬුවම් ලැබෙනවා ඔබට. ඒක මම ඔබ මතක් කරන්න ඕනි. ඒක නිසා බොරු කියලා කට්ටි පැනලා බේරෙන්න පුළුවන් කියලා හිතන්න එපා. හරිද? මම ඔබට අවවාද කළේ ඔබේ පොදු යහපතට. ඒවලෙත් අද අවවාද කළා අදත් අවවාද කරනවා ධර්මයේ පටලව ගන්න එපා නොදන්න ධර්මයක් ඔබ කියනවනේ ධර්මයේ ඔබට මේ නාගානන්ද කතා කරනවා නාගානන්ද කියලා කියනවලු කවුද නාගානන්ද කියන්නේ ඔබ අහලා ඇති සැපයි සුඛයි සුවයි කියලා බදාගන්න ලෝකයක් නැහැ මෙතන පුද්ගලික ආත්මයක් නැහැ ඒ කියන්නේ මම මගේ ආත්මය කියලා කියන දෙයක් නැහැ ඒ ආර්ය සත්‍ය මේක බදාගෙන ඉන්න තාක්කල් ඔබ මේ ගමන යනවා ඕන්න තමන්ට මේක නවත්තන්න පුළුවන් ඒකට පැහැදිලිව කිව්වා ඒක නැවතීමේ ක්‍රමවේදයක් තියෙනවා මොකද්ද ප්‍රතික්‍රියාවක් තියෙන ප්‍රතික්‍රියාව නවත්තන්න නම් මේ ඔක්කොගෙම මිදෙන්න ඕන ආර්ථ විරති කිව්වේ පයේ පවේ නොයැලීම හා පවෙන් වැළකීම ඒකට ක්‍රමවේදයක් දුන්න ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා ඔන්න ඕක තමයි ධර්මය වෙන දෙයක් නෙවෙයි ඔය කුණු කතා වලින් වැඩන්නේ ධර්මයේ යෙදෙන අය කුණු වැඩ කරමින් වරදවල් කරමින් කරන්නේ නැහැ ඒක තමයි මගේ දරුවෝ මේ පහුගිය දා යනකොට මම මුලදිත් ඔබට කිව්වා मगे दरुवंट मगे लोक पुताट अद्दी कंदू अपच्ची तेम दे कला अपच्ची प्लीज गेट बैक टू इंग्लैंड लेट्स गो बैक टू इंग्लैंड युअर कंट्रीब्यूशन वट एवर इन दिस कंट्री विल नॉट बी रिकग्नाइज मगे पुताट मेतियों को समय हिटपु महिंद देश प्रिय प्लीज गेट हिम बैक टू टेक हिम बैक टू इंग्लैंड पीपल विथ ऑनेस्टी एंड इंटेग्रिटी कैनॉट डू पॉलिटिक्स इन दिस कंट्री मगेक ओटिकला ओब तेलुंगंड ඔය මේ රටට වැරදුනේ ඔබ වැරදි තීන්දුව ගන්න නිසා ඔබට බැරි වුණා ඔබේ වගකීම මොකද්ද කොච්චර කිව්වත් නාගානන්දව ගැට ගහන්න හදනවා 225ට එක කවදාවත් වෙන්නේ නැහැ මොකද 225 ඒ තරම් ඔය කියපු නඩුව ඔය දැන් මේ රූල් ඉෂුව එක දෙන්න ආපු නඩුව ජාතික ජන බලවේගය හා උන්ට ඕන හැටි එකට නාගානන්දට සහයෝගය දීලා 2015 මම උන්ට ආරාධනා කළා ඔකට සහභාගී වෙන්න කියලා කලේ නැහැ උනුත් ඒ වෙලාවේ ඒක අවභාවිතා කළා ඒක තමයි ඔබට කියන්න දෙන්නේ කරුණා කළා මේ රටේ දිශානසිය වෙනස් කරන්න ඕනි නම් ඔය මොන්නව ඔබ හිතේ තිබත ඔය විදිහට වෙන්නේ නැහැ රටේ දිශානසිය වෙනස් කරන්න බෑ වැරදි වැඩ කරන ඇයට නීතියට පටහැනි වැඩ කරන ඇයට ඔක්කොටම වැඩිය තමන්ගේ හෘද සාක්ෂියට පටහැනි වැඩ කරන ඇයට ඒක කරන්න බෑ කොච්චර කිව්වත් නාගානන්ද එක කවදාකවත් ඒ ස්ථාවරය වෙනස් වෙනා මිනිස්සෙගේ තිබිය යුතු අංක එක තමයි ප්‍රතිපත්ති ගාලුක බව දැඩි ප්‍රතිපත්ති ගරුකව තියෙන්න ඕනි ඒක නිසා තමයි මේ රටේ මේ තත්ත්වයටපත් උනේ මම සේපාල්ටත් කියනවා නැවත වතාවක් කරුණා කළා ඔය වැරදි වැඩේ නවත්තන්න බොරු කියන්න එපා ඔබට ඒකට නිසි දඬුවම් ලැබේ ඔබ දැන් කියපු බොරු ටික මම ඔක්කොම එලි කළා ඔය තියෙන වීඩියෝ ක්ලිප් ඔඩියෝ ක්ලිප් ඔක්කොම ටික රටේ ජනතාවට දැනගන්න මම දානවා ඔබ කියන බොරු වලට මින් ඉදිරියට නාගානන්දගෙන් සමාවක් ලැබෙන්නේ නැත බොහෝ තුති